ಶೈಲು ಧನ ಸದೃಶೆ ಸುರ ವಾಣಿಕರಲ್ಲಿ ಆ ಗಮ್ವಾಸಿ ಅಸಲ್ವಾಸಿ ನೇದ ಇದು ಮಿತ್ರನ್ಗೆ ಧನಗೆ ನೀವು ಬಿಳಿಸಾಯಿ ಸಿರಿದಾಸ ಬೀಲ ಐ ಅಭಿಟ ಬೊಂಡ ಬೈದ ಬೊಂಡ ಬಿಡುವಾಂಗ್ ಅಭಿ ಬೋಣವಾ ಅಪ್ಪಜ್ಜಿ ತಮಗೆ ಈಗ ಸಹೋದರಿಗೆ ಇನ್ನ ಪುತ ಬೀಲ ಅಪ್ಪಜ್ಜಿ ಅಪ್ಪಜ್ಜಿ ನಮ್ಮ ಆದ್ರೆ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ಆದ್ರೆ ಬಗೆಯ ಸಹೋದರಿ ದೋಸ್ತರ ಮಾಲಕು ದೋಸ್ತರ ಒಂಬೈನ ಅಪ್ಪಜ್ಜಿ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ಹಿನ್ನ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ನಿಮಗೆ ಅಪ್ಪುಚ್ಚಿನ ಮೈ ಅಪ್ಪಜ್ಜಿ ನಾವೆಣ್ಣೆ ಅಪ್ಪಜ್ಜಿ ಅಪ್ಪಜ್ಜಿ ಕೊಚ್ಚಿನ ಬಿವತ್ ಓಮಿನ ದಾನೆ ಗಿಲಿ ನೋಡಿದ್ರೆ ಲಾಲಿದ್ರೂಪೆ ಸೋಣಸೆ ನಂಗಿ ನೇನದ ಗಿಟ್ಟುವೆಂಡಪ್ಪ ಓಹ ಗಿನಿಯವಿಲನ ಸುಳ್ಳು ನೇನ ನೇನು ಮಂಗಿ ಮುಕ್ಕದಿ ಹೆಚ್ಚಿನ ಬೊಣ್ಣು ಹೊಂದನೆ ಬೊಣ್ಣು ಹೊಂದನೆ ಮಾಂ ಬೊಣ್ಣೆ ಕೊಯ್ದ ಸುರಾವದು ಡಿಪಾರ್ಟ್ಮೆಂಟ್ ನೀತಿ ಸಮ್ಮತಕ್ಕಲ್ಲದ ದೇವ್ರ ಪಿರ್ನಲ್ಲದ ಪಿರಿಸಿಂದು ಮತ್ತೆ ನೇನಗ ತಿಗ ಕೋಣಿದೆಪ್ಪ ಮಮ್ಮ ಸಿರಿದಾಸ್ಯ ಸಿರಿ ನಂಗಿ ಒಮ್ಮ ಸಿರಿದಾಸ್ಯ ಮುಣಪಾರಿದ್ರು ಫಲ ಸಭಾವ್ ಪಾಸ್ ಕರಲ ಅನುಮತಿ ಕರಬು ವಯಂಬಿಂಗ್ ಅಡಿ ದಾತ್ರ ದಾ ಕೂತುರ್ಟ ನೆಗನಿರಟ ಗಿನಿಕೊಂಡ ಈಶಾನ ದಿಗಟ ಸಂಬಂಧ ಮೇ ಮಹಾನ್ ಪಾರ್ಲಿಕ್ ಪಾರ್ ಎಂದೆ ಪಾಕಿಲ್ಲ ಬೀಮತ್ ಕಮಿಂಗ್ ಬೋಟ್ ಕಾರು ಅಪಿ ಅನ್ನ ಹರಿದ ನೀಸ್ವಿ ನಾವಿ ಮೇ ಸಿರಿದಾಸ ಇನ್ನಾ ಉಣ ಎಂ ದವಸಕ್ ಏ ಇನ್ನಾ ವಿಚಾರ ತೇರಿ ಏ ಗುಳ್ಳು ಇನ್ನಾ ಉಣ್ಣಿ ಏ ಗುಳ್ಳು ಉಂಟು ಮುಗಿಯಲ್ಲ ಹರಿದ మళ్ళీ కెటగానే సూదుకెళ్ళినే దేశమేకాయ ಯಂಕಿಸ್ಗೆನೆ ಸೂದು ಕೆಲಿನ ಕಥಾಕರನ್ನ ಮೂನಿಚ್ಚಾವಟ ಮಗ ಕೊಳ್ಳ ಕಣ್ಣ ಬೆರೆಯಿಂದ ಈಗ ಮತಕ ತಿಯಾಗನೆ ಹರಿ ಈಟೋಡ ಹೊಂದಾಯಿ ವೆದಗತ್ ವಿದ್ಯೆಟ್ ಅವಂಕು ಮಗ ಕೊಳ್ಳ ಕಾಪ ಮಲ್ಲಿ ಬೆಟಲು ಅಮ ಪೊರವಗತ್ತ ಉರ್ಕೆ ಇಟ್ಕೊಂಡೆಪ್ಪ ಏನದ ತೊತ್ತಾರ್ಥವಾಗಿ ಇಪ್ಪಕ್ಕೆ ಇಟ್ಕೊಂಡದನೆ ಅಮ್ಮಮ್ಮ ಸೂದು ಕಲಿ మహాపుల జీవాత్మి ఐతిహాసికమ తిన మానసిక ఐతిహాసికమ ఆత్మార్థ కామ్యన్ని పనంగి అప్పటివాగేత ఉంటది బడగిన ఇంకేనా కౌతూహలాన్ని కుడి అయితే హరికథావ నంగి నంగిట పెళ్ళ పెరే సంకర ఓని నా ರೇರೇಟ ಪೆಲ್ಲ ಕಲ್ವಾಗ ಏತ್ನಿಂಗಿಲ್ಲ ಪಿಯನ್ ಉದೀಟ ಪೆಲ್ಲ ಎಲ್ಲ ಆಯ್ ಮತ್ತೆ ಹೀಟವನು ಪೆಲ್ಲ ಪ್ರಶ್ನೆ ಇವಾಗ ಇವಾಗ ಇರುವಂತೆ ಪನ್ನುಗಡೆ ಸಲಗನ್ನು ಕೊಮ ಸಲಗನ್ ಮಲ್ ಪೆಲ್ಲ ಹೆಮಗರನ್ನ ಪುಲುವಂತೆ ಪಡಿಯಾಯಿ ಕರ್ಲ ಬಲನ್ನಕೋ ತಾತಡಿ ಕೇಮಟಿಗ ಜನಲ ಪನ್ನು ಅಂಟದಾನಿ ತಾತ ವೇಲದ್ದಗ ಬಡಿಗೆ ನೀಟಿಯಾಗಿಲ್ಲ ಕಿಸಿಮ ಆಪದಾವ ಪೆನ್ನೆ ಅಪೇ ಪನ್ನು ನೆತಿನೋ ಹೆಮ್ಮ ತಿಸಿಮ ಅಪೇ ಬಡಗನ ಇತಾನಿಪ ಅವಸ್ಥಾವಾದಿನಿಪ ಆತ್ಮಾರ್ಥ ಕಾಮಿನಿಪ ಫಲತ ಕಾಮಿ ಗುಣೆಂ ಮನೋಹರಿ ಕರಗಲ್ಲ ಕೇಳ ಅನ್ನು ಪಡಿಯಾಗಿ ಅನ್ನ ತಮ್ಮ ಹೇಳಿ ಸಿರಿದಾಸ ಮಾಯ ಪುತ್ತೆ ನಗಿಟ್ಟಪ್ಪ ಮಾಯ ಪುತ್ತೆ ನಗಿಟ್ಟಪ್ಪ ಅಲ್ವೇ ಮರುಬಳಿ ನಿಮ್ಮ ಕಣ್ಣು ಅಪ್ಪೋ ತಾಮ ಉದ್ದೇಟ ಮೂನೆ ಹೇಗೆ ಬಿಟ್ಟಲೆ ಹೇಳಿ ಆಮೆ ಮೂನು ಮಗೆ ಮಗೆ ಮೂನು ಮಟ್ಟ ಓಣ ಇಲ್ಲ ಮಟ್ಟ ಓದಕ್ಕ ನೋಡ ಈಗ ಪ್ರಜಾತಂತ್ರವಾದಿ ಐತಿಹಾಸಿಕಮ್ಮ
අම්මලාගේ තියෙන පටු සංකල්පණනේ අම්මේ පටු සංකල්පන මායිදී ගෙනහැර දක්වා මගේ සිත සාලිත කරන්න එපා අම්මේ මට කන්න ඕනේ නේ මට ඔබ කියන දේවල් තේරෙන්නේ නැහැ බං තේරෙන්නේ නැහැ ඔක තමයි වෙලා තියෙන්නේ තේරෙන්නේ නැහැ අම්මට මාව තේරුම් ගන්න බැ තාත්තට මාව තේරුම් ගන්න බැ අම්මේ බඩගිනි වෙලාවට කන්න ඕන නිදා ගන්න වෙලාවට නිදා ගන්න ඕන බඩගිනි වෙලාවට නිදාගෙන හරියන්නේ නැහැ නිදා ගන්න ඕන වෙලාවට කාලා හරියන්නේ නැහැ අපි මේක ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුල අපේ ජීවිතයේ යථාර්ථවාදී ස්වභාවය විශ්ලේෂණය කරන්න ඕන මේ ඇති යථාර්ථවාදී අන්තර්ගතය තුල අපි යම් යම් පීඩන ධාරිතාව සුඛෝපභෝගී ජීවන රටාව සහ අන්‍යෝන්‍ය අභ්‍යුපගම වෙන දේවල් තියෙනවා යන්න අම්මා කියලා කියන මගේ ප්‍රජාතන්ත්‍රවාදී නිදා ගන්න කියලා පප්පට කියන්න පප්පා ඔව් පප්පා ප්‍රජාතන්ත්‍රවාදී රාමතුල මට පප්ප කියන්න බැරිද මට ඔච්ච කියනවා මාමා කියනවා අංකල් කියනවා දැඩි කියනවා හ් ඇති දැඩි කරු දැඩිට දැඩිට කියවෙන මොනවද කියන්නේ ඒක මගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියක උල්ලංඝනය කරන්න හදන්න එපා අම්මේ අනේ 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 පුතේ අඬන්න එපා අඬන්න අඬන්නේ අනේ පුංචි කාලේ හිටිය ඇස්ලිදී අයිතියද කොහෙද කලබල වෙන්න එපා අම්මේ ඒ බාහම ප්‍රකාශන හැඟීම් තුලින් ඉස්මතු කිරීමේ ප්‍රබල අවස්ථාවක් विश्वास ලින්දේ අනේ මන් දන්නේ නැහැ බං උඹට මොනවා වෙලාද කියලා දැන් කොහොමද වතුර එකක් ගිට ගන්නෙ අයියෝ හරි කතාවනේ වතුර එක ගන්නකොට කම්බේ නිලා බාල්දි වැටුණා හරි හරි කතාවක් නේ අම්මලා කියන්නේ බාල්දි වැටුණත් මම පලි වතුර ටිකක් හැරුණත් වැඩි කම්බේ ගැට නවත්තහනවත්ත උඹ දැන් මේ බාල්දිය ලින්දේ දැම්මා දැන් මං කොහොමද වතුර එකක් ගන්නෙ ඒක කියපන් මේ කලේ තියෙන ඕ ඉතින් බතේ කතා කරලා පිළිමහන්න බෑ නේ මං අරන් දෙනවා गटे अन्नी मंद मेदूट तीन साली वगैया मारू साली वगैया खालिया गेंदा क्या काले कुदा भी මොකද්ද මිනියෝ උඹර නංගි දරඬුවක් හදන්න කියලා කිව්වහම නායකව ගෙනල්ල දරඬුවාගේ ගේ ඇතුළේ තියලා තියෙන්නේ නංගි කොහමද ඒක කැවුම් මුට්ටිය දියන්නේ උඹට මොලේ කියලා දෙයක් නැද්ද ඔය වගේ බලුවට කරන්න එපා තාත්තේ නංගි දරඬුවක් හදලා ගේන්න කිව්වා ලනුවක් තිබුණේ නැහැ නයා හිටියා නයාව මම ඒ විදිහට හැදුවා නංගිට දෙන කැවුම් මුට්ටිය ඒ කුණෙන් තිබ්බා කැවුම් පස්සේ විසුනාට පස්සේ නයා නයාගේ පාටේ යයි අනේ තාත්තේ තාත්තලාට මොලයක් නැති ඇති ඉතින් බලන්න තාත්තේ ඔය අහි කුණ්ඩ කිව්ව නයි නටෝන නංගිට නටන්න දන්නවද අයියෝ තාත්තේ තාත්තට අහේ කුණ්ඩකේක මොලයක්වත් නැහැනේ තාත්තා දන්නේ ඌරුව ගහන විතරයි එච්චරයි මොලේ තියෙන්නේ අනේ තාත්තේ මේ තාත්තා මට දොස් කේකේ ඉන්න බා තාත්තා තාත්තගේ වැඩක් කරගන්න මල්ලී බොය ටික රත්ය අදු ගා ගා ඉඳලා වැඩක් වෙන්නේ නැහැ මොකක්ද රස්සාවක් හොයාගන්නේ අම්මටයි තාත්තටයි බරක් වෙන විතර ජීවත් වෙන්න එපා ඇයි බං මට රස්සාවක් නැති එක මට බරක් නැහැ උඹටයි බරක් වෙලා තියෙන්නේ මේ දවස්වල කොහොමද කිව්වේ दोस्तर मंगपट गेमुनाटर बूरवा बूरवा मगे मंबला आर्थिक
කටතිබුණ පළියට කතා කරන්න එපා. කටදෙන්න කතා කරන්න. ඒ විතරක් නෙමෙයි. කන්න, කේලම් කියන්න, කොටවන්න, ඕපතුප කියන්න, බනින්න. තාත්තේ. මර රුපියසියක් උනා. උඹට දෙන්න සල්ලි බල ළඟ නැහැ. රුපියසියක් නැහැ. නැහැ. ඊ රුපියසියක් නැහැ. නැහැ. ආ නෑ අම්මපා කියන්න. ඒගොල්ලත් උඹට දෙන්නේ නැහැ. ආයෙමද බූරුව ගන්න සල්ලි තියෙනවා. පුතාට දෙන්න රුපියසියක් නැහැ. අම්මේ ඒ වෙන්න මෙයාගේ මාළුක ප්‍රජාතන්ත්‍රවාද රුපියසියක් නැහැ. ප්‍රජාතන්ත්‍රවාද රුපියසියක් නැති පියා. තමන්ගේ එකම පුතාට රුපියසියක් දෙන්නේ නැහැ. මාළු ලොක්කන්නද දොස්තරයාටද මාළුක පියෙද? පියෝ මේ මේම පියෙක් ඇතුළට වඩා හොඳයි දරු මුළුමුරෙක් ඇතුළට. අම්මේ මේකද ප්‍රජාතන්ත්‍රවාදය? මේකද රුපියසියක් නැති පියා? බුරුවට රුපියසියක් දෙනවා. ඒක හොඳයි. පියෝ තාත්තේ අකෝටි ඩැඩි ඇති දැඩි කන ඩැඩි ඇයි යන්නේ? පෙමුති මොකද වන්නේ අහස කොල්ල ගැට ගහන්න වගේ වැඩන්න කල්පනා කරන්නේ? විසමාවේ ගෙදර දෙන්න දෙන්න තාත්ත බොන්න ගිහින්ද? අම්මයි අප්පච්චි කුඹරට ගිහිල්ලා. ඉතින් උඹට අද උනන්නේ කුඹරට නන්නන්න නේද? ප්‍රශ්න ප්‍රේමවතී නැමැති උඹ වෙන කෙනෙකු කසාද බැඳුවා ප්‍රශ්නේ වරයි. බෑ ඒක කවදාවත් කරන්න බෑ. ඒ මොකද? එයා මට ද්‍රෝහී වුණාට මං එයාට වෛර කරන්නේ නෑ. මං එයාට පූජ කරපු ආදරේ නාමෙන් මං ජීවිතේ නැති කරගන්න. හරි උඹට මොකද්ද දැන් මගෙන් කරන්න ඕනේ? මට ජීවත් වෙලා වැඩක් නෑ සිරිදාසයි. අන්න එහෙම පැහැදිලිව කියපන්කෝ. මං ප්‍රශ්නේ විසඳන උපේ භාගෙන්. හාෆෙන්නව. අද හොරාවෙන්. දැන් විසඳනවා. පුතේ සිරිදාස මම මොනවද ඔය හොයන්නේ? අම්මේ මිනිසාගේ පරම යුතුකම මිනිසාට සේවය කිරීමයි. මාත් ඒ වගේ ලොකු සේවයක් කරන්න හදන්නේ. අපි මිනිස්සුනේ අම්මේ. අනේ මන්ද සිරිදාස උඹේ හැම සේවයක්ම කෙලවර වෙන්නේ අන්තිමට ලොකු රන්දුවකින්. ප්‍රේමෝදි යම් කෙනෙක් මැරෙන්න උදව් ඉල්ලුවම ජීවත් වෙන්න උදව් කළ වැඩක් නැහැ. ඒ වගේම තමයි ජීවත් වෙන්න උදව් ඉල්ලුවම මැරෙන්න උදව් කළ වැඩකුත් නැහැ. මෙන්න මේ වහ බෝතලේ බීපන්. බීලා මැරියා. මම මුළු ගමටම කියන්නම්. උඹේ දෙමව්පියන්ට කියන්නම්. මම ගෙනත් දීපු වහ බෝතලේ බීලම මලා කියලා. ප්‍රේමෝදි මම මැරුණට පස්සේ හත් දවසක් යනකම් මම නිදි මරාගෙන දානි දෙනකම් මේ ගෙට වෙලා ඉන්න ගොක්කොල කපන්න කොඩි දාන්න වල කපන්න උදව් වෙන්න පේමති බුමන්න පෙරී තීක් වෙන වෙලාරු ප්‍රේමපාලයාගේ ළඟටම වෙලා ඉඳලා ඕකව හූරපා බය කරපා. ප්‍රේමති මම ඔබ ගමටම කියන දීපන් ප්‍රේමති අපි දෙන්නට මේ සංසාරෙදි හම්බෙන්න බැරි නෝ අම්පාරෙදි හරි හම්බෙන්න ඕනේ.